මේකට ඒඩ්ස් කියලා දන්නවනේ. පෙන්නන්න පෙන්න පොඩ්ඩක් ඉන්න. මෙයා යවලා පෙන්නන්න ඕනේ. මේකට ඒඩ්ස් ඒකත් එකපාර පෙන්න දහක් වුණාම පස්සේ පෙන්නන්න. දහක් පාර එල්ලා. ඔන්න භාණ්ඩයක් තියෙනවා පෙන්නනවා. අපේ සමීර මේකට දහක් පාර එල්ලා මේකට දහක් පාර එල්ලා සමීර අපේ එකාට මොකද්ද කිව්වේ පොන්නයක් කිව්වා. ඒ සමීර ගොම්බඩු ගහන්නේ නෑ කැරිවේසියේ. ගැම්ම ගන්න ගැම්ම ගන්න ගැම්ම ගන්න ගැම්ම ගන්න ගැම්ම ගන්න ගැම්ම දැන් යම්ම අම්මේ ඊගාව කෑ ගහපන්. නමක් දාන්න බෑ. හරිද? හැමෝගෙම අම්මලාට හුකන්න කතා කරනවා. උඹගේ අම්මට එකෙන්ම හුකන්න පුළුවන්. උඹ ඉන්න තැනක් කියපන්. ඉන්න තැනක් කියන්න දන්නේ නැති නවක කයි කාණ්ඩු නාකි වැරහැලි වෙච්ච පොන්න බඩුව පොට්ට බඩුව කැරි කුණු බඩුව ඩේ දවස් ඇඟිල්ල ගහගත්ත කැරි පීචන් වේසි නිකන් නාපොලියා වගේ පේන්නේ අර බලපන් අර කොණ්ඩේ ගිහිල්ලා අර කරලා උඹගේ අම්මගේ කිම්බ ඇතුලේ සබන් ගහනවා කැරි කයි කාණ්ඩු පොට්ට වේසි මට මේකේ වදන් ගහන්න නෑ නෑ දන්නේ නෑ. මොනවද ඊ අපේ මට අදද කොහෙද වැඩ දෙන්න අදින් 500ක් එන්න 1000ක් එන්න ඕන 10 වෙච්ච ගමන් එක මැච් එක දානවා. චාමරලා ගෙදර ගිහින් වීඩියෝ පෙන්නනවා. බඩුව මියුට් උක හරි මගෙත් එක්ක වලිය දෙන්න ඕනේ. කැරි ගණිකා බඩු අශ්නික ලොල්ලා උඹ මේ ලයිව් කට් කරන්න බෑ. උඹ අද වලිය දෙන්න ඕනේ මේ විදියටම. කැරි ලොල්ලා අද ලයිව් එකේම ඉන්න ඕනේ. අම්මට උකන්නේ බලේ ජවේ ගැම්ම ශක්තිය. මං සිගරට් එකක් බීලා ඉන්නවා වලිය ගහනවද? කෑරි වේසි කැරි පිත්තම් වේසි නවක බඩුව කුණු මම නම් යන්නේ නෑ ඉතින් මං වලි ගහන්න කැමති නෑ ගෑනුන්ට. හැමෝටම ලී ඒ කුණු මං නම් අතින් පයින් තමා ගහ. මේ මම අශේන් සේනාරත්න, how is your Dubai life? Kavi Sonali කොහෙද ඔය This one life is too much very good. This life is ඔයා ගාව මොන හරි තියෙනවා නම් මට කරුණා කරලා මැසේජ් එකක් ඔයා කොහෙද ඔය සවුන්ඩ් රූෆ් මේ ඇපාර්ට්මන්ට් එක අරන් තියෙන්නේ? Where's the location? Oh, wow. අපි අම්මට හූ කිව්ව ගමන් ඕනර් කෙලින්ම ඉන්සයිඩ් my room. මමත් තව ටික දවසකින් ඕනර් මාව එළියට දායි වගේ. කවුරු වුණත් සැලෙන්න එපා වලි ගහන ඩුබායි ඉන්න කොල්ලෝ කෙල්ලෝ නූන් එකෙන් ඕඩර් කරන්න අර පොඩි මේකක් මේ අර යන එන මග තියාගන්න පුළුවන් අලුතෙන්ම කූඩාරම් සෙට් එකක් දාලා දෙනවා. සමීර, thank you. දිරාම් 220යි. බය නැතුව ගන්න වලි ගහන්න ඕන තැනක කූඩාරම ගහගන්න පදිරි වෙන්න එපා. දේවක පොන්නේ දේවක පොන්නේ දේවක පොන්නේ දේවක පොන්නේ. කිඹි වලටත් අපහාසයක් මේ වගේ ගෑනු. අශ්නිකගේ මේ සොනාලිගේ බිග් මැක් PK මොකක්ද එක තියෙනවා ඒකටත් එන්න කට්ටිය. ඒවා මතක් කරන්න එපා. මොකක්ද නෑ බං නදුන් මල්ලි ඔයා. ඒ ගහන්න නැද්ද? නදුන් මල්ලි මට ඊයේ රෝසස් දෙකක් හම්බ වුණා. මට කවුද පොට්ටේ? ආ සෝරි සෝරි පොට්ටේ කියන්න බෑ. මේ පැත්තෙන් ඉන්න අපි අමතක වුණා. මොකද්ද? අමතක වුණා අමතක වුණා. අන්සතු හදකට කූල් කවින ගහමු ගහමු ගැම්ම ගන්න ගැම්ම ආ නෑ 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 ගැම්ම ගන්න ගැම්ම ගන්න ගැම්ම ගන්න. ඔහොම ඉන්න ළමයි. ළමයි කිව්වේ. කැස්ස. කවි ඇන්ටිට ගහන්න. කවි ඇන්ටිට ගහන්න too small කවි ඇන්ටිට ගහන්න. බලපන් ඒකත් ඒ CD කුණු බඩුව. ආ මෙතන වලි ඉල්ලන්න. ගැම්ම කසුන් කසුන් සමීර ගහපන් හූත්තෝ ගහන කන පැලෙන්න ගත්ත ගැහුවේ නැත්තම් මොළ පන්නන්න එපා. නැත්තම් තෝගේ කාඩ් එක දීපන් මං ඇඩ් කාවේ එපා සෝරි සෝරි එහෙම ඕනේ නෑනේ. IRC කියන නාට්ටාවේ ගඳ කැරියා. අපි ලවාගේ ගැම්ම හුත්තෝ අපි ලවාගේ සෙට් එකේ ලවා කියන්නේ මොන පොන්නේක්ද බං? ඔව් පොන්නේක් ඌ පොන්නයා ලවා පොන්නයා සවියා පොන්නයා නමක් ගමක් නැති අවජාතක පොන්නයා IRC ඊට වැඩිය පොන්නයා. ඈ IRC කැරි ලොල්ලා. ඒ මේ. කුඩු ගහන පොන්නයා කුඩු කෑල්ල ගගා ඩුබායි වල සතුව වල ඉඳන් කැරි පොන්නයා. මේ ඌ ඩුබායි ගිහිල්ලාද ගඳ කැරියා? ඔව්. අනේ ඕක සතුවල මේ ඕකට පහේ ලොක් පහක් දීලා බිස්නස් කරන්න කියලා උගන්නලා ඕකට මේ 25ක් ගස්සලා අපි දිරාම් 5000ක් ගමුකෝ. ඒක ඉතින් The හුත්තෝ මේකේ කිව්වේ. අම්මට උත්තෝ සමීර පොඩි ගැම්මක් ලාචෝරු ගැම්මක් අර බලපන්කෝ අර හදන දිහා. අශ්නික ඔව්. අශ්නික කැරි ලොල්ලෝ මේ බලපන් හුත්තෝ බලපන් සමීරගේ ගැම්ම හුත්තෝ. කැරි පොන්නයෝ අශ්නික මෙහෙ වරෙන් CD එක කුණු බඩුව. මේ ඔයත් වැරදි වැඩක් කිව්වේ දැන් අර මේ IRC සතුව කුඩු කෑල්ල ගහනවා ගම ඊතන් අන්න අරු කොහෙද ඉන්නේ කියලා අහනවා උගේ කුඩු කෑල්ලට ගෙලින්න අර කැරි වැඩ කරන්න එපා ඊතන්. කැරි වැඩ කරන්න එපා කැරි ආ කට්ටිය කෝ තාලෙට ඒකටත් ගහන්න. තාලෙට ඔන්න. කැරි ආ තාලෙට අත් උස්සලා. කැරි ඉතින් කොහෙද කියලා අහනවා. අශ්නික මෙහෙ වරෙන්. පොන්නයෝ. කුඹුර හුකන්නේ. පන්නේක් සැටලින් වේසියක් බ්ලොක් කැරියෙක් ඔය කට්ටිය තාලෙට අත් උස්සලා කෝ. ලබ වේසියක්. සමීර ගැම්මක් නෙමෙයි. මට 2000 පොලේ ගහලා නෑ. අපි නම් කියලා 2000 පොලේ. මන්ට මේ තියෙන්නේ ඒ හැඳි කැරියෙක් හිරබඩ ඒ හැඳි කැරියෙක් කරවල පොන්නේ CID CD CID ගැම්ම ගන්න. CD කියන නවක බඩුවක් කුණු බඩුවක් CD කියන ගණිකා බඩුවක් CD කියන නාකි බඩුවක්. වේසියක් කෙටේරි වේසියක් බඩුවක් නෙමෙයි, තෝ වේසි ගණිකා. කළු තෙල් පොන්නයේ ඩීල් බඩුව. ඩීල් බඩුව. වේසිය මට ගණිකාව කියන්නේ මම ගණිකාව මම බුදියා නෑ වේසිය එක මිනිහෙක් එක පොන්න වේසි තෝ ඩීල් වේසි. බුදියා නෑ ඇඟිල්ල විතරයි ගැහුවේ. එක මිනිහෙක් එක්කවත් බුදියලා නෑ. අපි හොඳින් සටන දෙමු. එක මිනිහෙක් එක්කවත් CD බුදියලා නෑ. CD ළමයා පුකෙන් දෙතකොට ජාතක වුණේ. අපි ඉතින් ඊයේ පැත්තට වලිය ගහන්න එන්නේ කවුද? ඒ ඒ ඒ ඒ ඒ CD උඹ එක මිනිහෙක් එක්කවත් බුදියලා නෑ. එතකොට තෝගේ පෙට්ටිය කැඩුනේ අර මං කිව්වා වගේම කැකිලි ගහගෙන ඉන්නේ වෙන මිනිස්සු අනේ අපි විදියටම විදියටම ලස්සන තමයි මම මගේ පෙට්ටිය කඩාගත්තේ. අනේ කවි කියන්නේ බොරු, අනේ කවි කියන්නේ බොරු, කවි කියන්නේ බොරු. මං කැකිරි ගහගත්තේ නෑ. අන්න අන්න අර පැත්තෙන් ෆෝම් වෙලා. අන්න ගැම්ම ගමු ගැම්ම ගහපිය ගමු. ගහපිය සමීර ගහපිය හුත්තෝ ගහපිය සමීර ලොන්ත පකය ගහපන්. අනේ අම්මේ පව් පව් කැරි ගහපන්. බඩුව. Small, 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 කමක් නෑ මගේ කොල්ල කෙල්ලෝ ටික කමක් නෑ මගේ අහිංසකයෝ ටික. ආ ලයන් අතුරු ඒ CD එකේ උඹ කො කටින්ද වේසිය කියන්නේ I love you, I love you lion Athurugiri I love you, I ඒ මේ ඒ මේ එතකොට CD එකට ළමයෙක් ඉන්නව නේද? මිනිස්සුත් එක්ක බුදිය ඉන්නවා තමයි වේසිය මම මගේ මිනිහාගේ ඇරෙන්න මම වෙන මිනිහෙක් එක්ක බුදියලා නෑ. ලයන් අතුරුගිරි I love you so much. විදියට ඉන්නවා. මම ආදරය කරන්නේ නැති මිනිස්සුන්ට. හැබැයි මම නම්බුකාර විදියට මම ඩීල් ගිහින් මම ඇඟ විදියට නෑ වේසිය මේ මගේ මිනිහා ඇරෙන්න මම වෙන මිනිහෙක් එක්ක බුදියලා නෑ. මගේ වෙඩින් එක තියෙනවා තෝ මගේ වෙඩින් එක තියෙනවා. උඹගේ අම්මට හුකලා එතකොට තෝගේ දරුවා කවි දෙන්නකෝ චුට්ටක් චුට්ටක්. කියපන් කැරි වේසි. අම්මට හුකන්න කැරි ගණිකා බඩුව. මං මිනිස්සුත් එක්ක බුදියලා නෑ. එතකොට අම්මට එන්නකෝ චුට්ටක් චුට්ටක්. කැරි කයි කාණ්ඩු නවක වේසි. හරි රෝස මල් කැලෙන් ගෙනල්ලා තියෙන්නේ රෝස මල් කැලෙන් ගෙනල්ලා තියෙන්නේ. කැහටු වේටි ලැහටු වේසි. උඹගේ හුත්ත ඉරණා දෙකට දැන ඉරණා දෙකට පඳුරු වේසි තොට හුත්තලා හුකලා කුකෙත් අරලා තෝ ගෙදර තියෙන මෝල් ගහ තියපිය වත්තේ තාලෙ වැත්තෙන් තියලා වහලි උඩට නැගලා හරි පැත්තට පැනපිය මෝල් ගහේ. වේසි. සින්දුව දාන්න සින්දුව දාන්න. අර මේ ආ, ඉතින් මියුට් ගහගත්තාම අපි ඔයාට වඩු කියන්න කිව්වා අර කවුද එක්කෙනෙක් ගෙදර තියෙන මෝල් ගහ ගෙනල්ලා වත්ත මැද්දෙන් තියලා වහලෙට නැගලා හරි මැද්දට පයින්න කියලා මෝල් ගහේ කියලා කියන්න කිව්වා ඈ. අහහ. I don't think I know. Every time you come around me like a drum.